සාදරයෙන් පිළිගන්නවා Hart TV Brothers Kitchen වෙතට ඔබ. ඉතින් අපි අද හදන්න යන්නේ රසයෙන් ගුණයෙන් සුවඳෙන් පිරි රසම රස කිරි මාළු හොද්දක්. අපි එහෙනම් දැන් කිරි මාළු හොද්ද හදමු. අද මෙතෙන්දී මම අරන් තියෙන්නේ පරා මාළු. මේ කිරි මාළු එක හදන්න කැමති මාළු වර්ගයක් භාවිත කරන්න පුළුවන්. මම මෙතෙන්දී මාළු කෑලි 9ක් අරන් තියෙනවා. කපාගත් අම්මිරිස් කරල් 3ක් එකතු කරගන්න. සරානුව මිරිස් එකතු කරගන්න පුළුවන්. සිහින්ව කපාගත් සුදුලුණු බික් 3ක් එකතු කරගන්න. සාමාන්‍ය ප්‍රමාණයේ ලුණු ගෙඩියක් සිහින්ව කපාගෙන එකතු කරගන්න. ලුණු වැඩි වෙන තරමට රසයි. කහකුඩු තේ හැඳි භාගයක්, බැදපු උළුහාල් ස්වල්පයක්, අමු 3-5 තේ හැඳි භාගයක්, ලුණු මේස හැන්දක්, කරපිංචා ඉති 2ක්, රම්පේ කොළ 2-3ක් එකතු කරගන්න. බැදපු උළුහාල්, ලුණු, අමු 3-5 රස අනුව එකතු කරගන්න. මාළු පොඩි වෙන්නේ නැති වෙන්න මේ විදියට හොඳින් කවලම් කරගන්න. මාළු කෑලි වැහෙන්න අපි දිය කිරි එකතු කරගන්නවා. මුලින් දිය කිරි වලින් අපි මාළු ටික තඹ ගන්නවා. මේ ආකාරයට භාජනය ටිකක් සොලවා ලිපේ තියන්න. මාළු හොඳින් තැම්බෙන තෙක් මේ විදියට සැරසැරේ කවලම් කරන ගමන් මද ගින්දරේ ලිපේ තියාගන්න. මේ විදියට හොඳින් කවලම් කරලා මම පියනකින් වහ ගන්නවා. මේ විදිහට සැරසැරේ මාළු ටික හොඳින් තැම්බෙන තෙක් හොඳින් කවලම් කරගන්න. ඒ වගේම තමයි පියනකින් හොඳින් වහලා තියාගන්න. එතකොට හොඳින් තැම්බෙනවා මාළු ටික. මේ ආකාරයට කීප වතාවක් අපි පියන වහලා තියලා කවලම් කරනවා සැරසැරේ. දැන් මාළු ටික හොඳට තැම්බිලා තියෙන්නේ. මම දැන් රස ටිකක් බලනවා. රස අනුව මදි නම් ලුණු 3-5 එකතු කරගන්න පුළුවන්. ලුණු 3-5 ගානට ඇති. මම දැන් මිටි කිරි කෝප්ප 2ක් එකතු කරගන්නවා. මිටි කිරි හොදි අවශ්‍ය ප්‍රමාණය අනුව එකතු කරගන්න පුළුවන්. මිටි කිරි එකතු කරගෙන මද ගින්දරේ නොනවත්වා එක දිගට හැඳි ගන්න. නැත්තම් කිරි කැටි ගහනවා. අපි හදාගත්ත මේ කිරි මාළුවත් එක්ක ඕනම දෙයක් කන්න පුළුවන්. අපි කලින් හදාගත්තු ඩොල්ෆින් කොත්තුව හදන්න දාන්න පුළුවන්. ඒ වගේම තමයි බිත්තර රොටි එක කන්න පුළුවන්, පාන් එක කන්න පුළුවන්, විවිධ කෑම එක කන්න පුළුවන්. අපි පහලින් ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියන්නම් කන්න පුළුවන් ಜಾති මොනවද කියලා. දැන් කිරි හොද්ද හොඳ ගානට ඇවිල්ලා තියෙන්නේ. මේ ගානට එද්දී මම ලිප ඔෆ් කරගන්නවා. ලිප ඔෆ් කරගෙන නොනවත්වා හැඳි ගන්න, නැත්නම් කිරි කැටි ගහන්න පුළුවන්. ඉතින් මේ විදිහට කිරි මාළු හොදි ඔයත් හදලා බලන්න. මොනවා හරි ගැටලුවක් තියෙනවා නම් පහලින් කමෙන්ට් කරන්න. නැත්නම් Facebook page එකට මැසේජ් එකක් දාන්න. අපි ඉක්මනින් පිළිතුරු ලබා දෙන්නම්. ඉතින් මේ වීඩියෝ එක හොඳ නම් යාළුවන්ට බලන්න ෂෙයා කරන්න, කමෙන්ට් කරන්න, ලයික් කරන්න කියලා මතක් කරනවා. Hart TV YouTube නාලිකාව subscribe කරන්න. ඒ වගේම ළඟින් තියෙන bell icon එක click කරලා all mode එක click කරන්න. එතකොට අපේ අලුත්ම videos බලන්න පුළුවන් ඔයාලට. අපේ Facebook page එක, TikTok, Instagram account follow කරන්න. ඉතින් මේ වගේ රසවත්, වැදගත් අලුත් video එකකින් නැවතත් හම්බ වෙමු. ස්තුතියි.